අපේ ලංකාවේ පුදුම විදිහට දැන් තියෙනවනේ අර විස මත්ද්‍රව්‍ය. හැබැයි ඔය ගම්වල ඉන්න උදවිය බීඩියක් සිගරට් එකක් අරක්කු ටිකක්වත් බොන උදවිය කල්පනා කරන්ඩ ඉස්සරලම ඕක බොනකොට අපි කවදාවත් ඕක කඩෙන් අරගෙන බීලා තියෙනවද? මේක හරි ප්‍රායෝගිකයි. මේක හිතනකොට ඔව් නේද කියලා හිතෙයි හැමෝටම. අපි කවදාවත් කඩෙන් අරගෙන ඉස්සරලා ඕක බීලා නැහැ. දීපු කෙනෙක් ඉන්නවා. අන්න අපි ඇසුරු කරපු සමාජය තුලින් තමයි අපේ ගුණාත්මක භාවය අඩු වෙලා තියෙන්නේ. ඔවුන් ආශ්‍රය කරන්න නරකයි. මෙච්චර කාලයක් අපිට වැරදුනේ අපේ ඇසුර නිසා නම් අපිට දැන් පුළුවන් අපේ ඇසුර නිසාම මේක යහපත් පැත්තට ඇඳා ගන්නට.